අඩෝ උඹලගේ බඩ වැඩිද? ඕක එක්සර්සයිස් එක බඩට වදී. බඩ අඩු කරගන්න අනිවාර්යයෙන්ම මේ උපකරණය හදාගන්න හරිම ලේසි මේක හදන්න. මේ ව්‍යායාම නොකරන නිසා තමයි ඔබට ගොඩක් ලෙඩ රෝග වැළඳෙන්නේ. දැන් බලන්න මේක හදලා තියෙන හැටි හරිම ලේසි. මේ යකඩ බට වලින් හදලා තියෙන්නේ. මේ බලන්න හරිම සැහැල්ලු විදියට හදලා තියෙනවා. යකඩ බට කිහිපයයි ඕන වෙන්නේ. ඔබට පුළුවන් අනිවාර්යයෙන්ම හදන්න. මේක හදන්න අනිවාර්යයෙන්ම. ක්‍රීඩා කරන විදිහ බලන්න. නෑ නෑ අර කකු දෙක හරියට සෙට් එක. නෑ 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 නෑ. කකු දෙක අන්න එතෙන්ට. තව පස්සට වෙන්න එපා. පස්සට වෙන්න. අන්න හරි. එහෙම දැන් පහත් වෙන්න ඕන. අතින් අල්ලන්නේ නෑ. කකුල් දෙකෙන් තමයි බැලන්ස් කරගන්න ඕන. ඔළුව වෙන ගන්න නැතුව. ආ හරියට හරි. ඕක එක්සර්සයිස් එක බඩට වදී. अरे लगा पाँव फ्री हो गया यार। हाँ पाँव फ्री हो गया, ऐसा लगा चलेगा नहीं। Every day, Every day 15 15 good. Good, good. මේ උපකරණය හැම පාසලකම හැම නිවසකම හැම ක්‍රීඩා පිට්ටනියකම ඔබට හදන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔබ හදන්න. රුසියානු ජාතිකයන්ට හැකි වුණා නම් ඇයි ඔබට බැරි? ඔබ හදන්න.